සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ගොඩක් අය අහන නිසා මම නිතරම මගේ පෝස්ට් වලින් කතා කරන විෂමතාවයක් එහෙම නැත්නම් ඇනෝමලි එකක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මේ වීඩියෝ අවසානයේ තෙක්ම බැලුවට පස්සේ ඔබට හිතේ මේ ලෝකේ පුරා සිදුවන සියලු විපර්යාස වලට කිසිදු අභිරහස් හේතුවක් නැති බව. මේ ගැන වීඩියෝ අවසානයේ ඔබ ලියන අදහස ඉතාමත් වැදගත් වෙයි. විෂමතාවයන් කියලා කියන්නේ ඕනෑම ක්‍රියාදාමයක හෝ පදාර්ථයක සාමාන්‍යයෙන් පවතින තත්ත්වය වෙනස් වන අවස්ථාවයි. පෘථිවිය කියන්නේ සජීවී වස්තුවක්. බුද්ධාගමේදී පෘථිවිය හඳුන්වන්නේ ලෝක ධාතුව ලෙසින්. බුද්ධාගමේදී ධාතුවක් ලෙසින් හඳුන්වන්නේ සජීවී පදාර්ථයක්. මේ කතාවේ ඉදිරියට යන විට ඔබට ඒ ගැන අවබෝධයක් ලැබේවි. සජීවී වස්තුවක් යනු හැම විටම ජීවියෙකු නොවන බව මතක තබා ගන්න ඕනේ. යම්කිසි වස්තුවක පැවැත්ම වෙනුවෙන් එම වස්තුව විසින් යම්කිසි ක්‍රියාවලියක් ස්වභාවිකවම පවත්වාගෙන යනවා නම් එය සජීවී වස්තුවක් ලෙසින් හඳුන්වන්න පුළුවන්. තව කෙනෙකුගේ අදහස වෙනස් වෙන්නත් පුළුවන්. විද්‍යාඥයන් විසින්ද පෘථිවිය සජීවී ග්‍රහලෝකයක් ලෙස හඳුන්වන අතර චන්ද්‍රයා බොහෝ දුරට මියගිය ග්‍රහ වස්තුවක් ලෙස දකි. වසර මිලියන ගණනාවක් පුරාවට සඳේ භෞතික ක්‍රියාකාරකමක් සිදු වූ බවට කිසිවක් සොයාගෙන නොමැත. නමුත් කිසිදු ජීවියක් තවමත් සොයාගෙන නොමැති අඟහරු ග්‍රහයා තවදුරටත් මියගිය ග්‍රහ වස්තුවක් ලෙස නොදකි. ඒට හේතුව අඟහරු ග්‍රහයා මත විවිධ වූ භෞතික ක්‍රියාකාරකම් සිදුවීමයි. ඒ මත කුණාටු, භූමිකම්පා, අවුරෝරා ආදී සිදුවන බව සොයාගෙන තියෙනවා. එසේ විශ්වය පුරා විසිරී පැතිරී පවතින විවිධ වස්තුන් විද්‍යාවට අනුව සජීවී හෝ මියගිය ලෙස වෙන්කර දැක්විය නොහැක. විද්‍යාව තරම් දුරකට දියුණු වී නොමැත. විශ්වය පුරා සජීවී හෝ මියගිය පදාර්ථ ඇතත් සමස්තයක් විදිහට බුද්ධාගමට අනුව එය හැඳින්වුවේ සකල ලෝක ධාතුව ලෙසින්. ඉන් ධාතුව ලෙස නම් කිරීම සජීවීභාවය අදහස් කරයි. බුද්ධාගම තුළ විශ්වය ගැන බොහෝ දුරකට අර්ථකථනය කර තිබුණත් ඊමක් කොනක් නැති විශ්වය පිළිබඳ සොයා යාම බුද්ධාගමේ පරම අරමුණ වන නිර්වාණ ගමනට බාධා ඇති කරන නිසා බුදුන් වහන්සේ එවැනි නිෂ්ඵල මාතෘකා පිළිබඳ අර්ථකථනය කිරීමට කාලය වැය කිරීමට කැමැත්තක් නොදැක්වූ බව සඳහන් වෙනවා. ඒ මුලින්ම හටගත්තේ කිකිලිද බිත්තරද යන සොයා පියවරෙන් පියවර ආපස්සට යාමක් වැනිය. ගැටලුවට පිළිතුරක් ලැබෙන විටම නැවතත් ගැටලුවක් ඇතිවීම එවැනි අනන්තයක් ගැටලුවක ස්වභාවයයි. යම්කිසි පදාර්ථයක සජීවීභාවය පවත්වාගෙන යාමට අනිවාර්යයෙන්ම විෂමතාවයන් සිදුවීම අත්‍යවශ්‍ය වෙනවා. නමුත් අසාමාන්‍ය විෂමතාවයකින් මහා විනාශයක් වුණා සිදු කරන්න පුළුවන්. අපට දැනෙන බඩගින්න උදරයේ ඇති වෙන විෂමතාවයක්. එසේ බඩගින්න නොදැනුනොත් ආහාර නොගෙන අප මිය යනු ඇත. පෘථිවි පෘෂ්ඨය මත යම් ස්ථානයක දැඩි ලෙස සූර්යාලෝකයේ වැටෙන විට විජලනය වෙන එහි ගහකොළ සතාසිව්පාව මේ දෙන්න පුළුවන්. වහාම එම කලාපයේ ඉහළ වායුගෝලයේ පීඩන විෂමතාවයක් නිර්මාණය කරගනිමින් සුළඟ සහ වර්ෂාව කලාපයට ආකර්ෂණය කරගන්නවා. වර්ෂාව සහ පිරිසුදු වාතාශ්‍රය ලැබීමත් සමග ජීවය නැවතත් යහපත් වෙනවා. වර්ෂාපතනය පමණට වඩා වැඩි වී විශාල ආපදා වෙන්න පුළුවන් නිසා ඒ ප්‍රමාණවත් ලැබුණු විට වායුගෝලයේ නැවත විෂමතාවයක් නිර්මාණය කරගනිමින් වැසි වලාකුළු වෙනත් දිශාවකට පළවා හරිනවා. නැවත ජීවය යහපත් වෙනවා. මේ හා සමාන සියලුම ස්වභාවික විෂමතාවයන් නැවතුන් තැන සියලු ස්වභාවික ක්‍රියාකාරකම් නැවතී 7 මාසකින් ජීවය 96%කින්ම විනාශ වී යනු ඇත. කෘත්‍රිම ක්‍රම භාවිතා කරමින් මිනිසාද ඇතුළුව 3%ක් තවත් වසර කිහිපයක් ජීවත් වීමට සටන් කරනු ඇත. ඉතිරියන් 100කට එකකටත් අඩු ප්‍රමාණයක් නැවත විෂමතාවයක් ගොඩනැගී ජීවයට සුදුසු පරිසරයක් නිර්මාණය වනතුරු ආරක්ෂිතව තද නින්දකට වැටෙනු ඇත. යම් දිනක සුදුසු අවස්ථාවක ජීවය නැවත පවත්වාගෙන යන්නේ ඔවුන් විසිනුයි. විෂමතාවයන් ඇතිවන්නේ කුමක් මතද? විද්‍යාවට අනුව ඝන ද්‍රව වායු කියන අවස්ථාවල පවතින පදාර්ථයන්ගේ තමයි විෂමතා ඇතිවන්නේ. විද්‍යාවේදී යම් යම් තැන්වල තවදුරටත් සැකයක් මතවාදයක් පවතිනවා. උදාහරණයක් ලෙස ගින්න ස්කන්ධයක් ඇති යම්කිසි අවකාශයක් ගන්නා පදාර්ථයක් ලෙස පිළි නොගන්නා අතර කොටසක් ඊට විරුද්ධ මතයක්ද දරනවා. මේ නිසා මේ අදහස මම බුදුදහමට අනුව පැහැදිලි කරන්නම්. බුද්ධාගමේ සඳහන් සතර මහා භූත ස්වරූපයන් ලෙස උගන්වලා තියෙන්නේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන ස්වභාවයන්. පඨවි ස්වභාවය කියන්නේ තදභාවය හෝ මෙලක භාවයයි. ස්පියාගෙන යකඩ කැබැල්ලක් ස්පර්ශ කරන විට හෝ ස්පොන්ජ් කැබැල්ලක් ස්පර්ශ කරන විට අපට දැනෙන ස්වභාවය පඨවි ස්වභාවයයි. එහිදී යකඩ කැබැල්ලේ පඨවි ස්වභාවය ඊතා ඉහළ අතර ස්පොන්ජ් කැබැල්ලේ පඨවි ස්වභාවය මද වශයෙන් නැත. ආපෝ කියන්නේ ගලන සුළු ස්වභාවයේ සිට ඇලෙන සුළු ස්වභාවය දක්වා ඇති පරාසයයි. ජලයේ මීපැණි ඒ සඳහා පිළිවෙලින් උදාහරණ වෙනවා. තේජෝ කියන භූත ස්වරූපයෙන් කියන්නේ දැඩි උණුසුම හෝ සීතල අතර පවතින ස්වභාවයයි.
වායෝ කියලා කියන්නේ පිම්බෙන, පාවෙන, හමන සුළු වායු ලෙස පවතින ස්වභාවයයි. ඉහත කී භූත ස්වરૂපයන් පදාර්ථයක් බවට පත්වන්නේ කෙසේද? පදාර්ථයක් බවට පත්වන්න තවත් අවශ්‍ය සාධක එහෙමත් නැත්නම් ධර්මතා දෙකක් ගැන පැහැදිලි කරලා තිබෙනවා. ඒ තමයි ආකාශ සහ විඥාන කියන ධර්මතා දෙක. පඨවි භූත ස්වરૂපයේ අවකාශයක් හෙවත් යම් ඉඩක් ගන්න අවස්ථාවක ඒ පදාර්ථයක් බවට පත් වෙනවා. විද්‍යාවට අනුව ඝන අවස්ථාව ලෙස හඳුන්වන්නේ එයයි. ඒ අයුරින්ම ආපෝ තේජෝ වායෝ භූත ස්වરૂපයන්ද අවකාශයේ යම් ඉඩක් ගන්නවා නම් පදාර්ථයක් වෙනවා. බුදුන් වහන්සේගේ ඉගැන්වීමේ රසවත්ම තැනක් ගැන මම දැන් ඊළඟට කියන්නම්. පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ සියල්ලම එකතු වී සෑදෙන පදාර්ථයකට විඥාන කියන ධර්මතාවය එකතු වූ විට තමයි මිනිස්සෙක් සතෙකු හෝ යම් ජීවියෙකු හැදෙන්නේ. ඉහත කතා කළ දේවල් සමග විද්‍යාව තුළ තිබෙන යම්කිසි මතවාදයකුත් ඉවත් වෙනවා. ගින්දර කියන්නේ පදාර්ථයක්ද ශක්තියක්ද කියන එක. ගින්දර කියන්නේ තේජෝ භූත රූපයේ ඉහළ අවස්ථාවක්. සීතල කියලා කියන්නේ තේජෝ භූත රූපයේ පහළ අවස්ථාවක්. තේජෝ භූත ස්වરૂපය අවකාශයේ යම් ඉඩක් ගන්නවා නම් ඒ පදාර්ථයක් ලෙස ගන්න පුළුවන්. යකඩ කැබැල්ලක් රත් කරන විට ප්‍රසාරණය වෙනවා. ප්ලාස්ටික් ඉටි වැනි දේ රත් කරන විට බුබුලු දමනවා. යකඩ කැබැල්ලට රත් වීමේදී අතිරේක ඉඩක් ගැනීමට අවශ්‍ය වුණේ ඇයි? එයට හේතුව තමයි උණුසුම ශක්තියක් වුණත් අවකාශයේ යම් ඉඩක් ගැනීමට අවශ්‍ය වූ නිසයි. රත්වන විට බුබුලු දැමේ උණුසුමට අවකාශයේ යම් ඉඩක් ගැනීමට අවශ්‍ය වූ නිසයි. මහා පරමාණුක බෝම්බයක් ක්‍රියාත්මක වී උණුසුම ක්ෂණයකින් වැඩි වී පුපුරා යන විට අවට තිබෙන සියලු දේ ඉවතට සුනිවිසුණු කරමින් ඉවත් කර මොනතරම් ඉඩක් ගන්නවද? උණුසුමට ඉඩක් අවශ්‍ය නැතිනම් බෝම්බයක් පුපුරා නොයනු ඇත. වීදුරු බෝතලයකට වතුර පුරවා මූඩිය වහලා ශීතකරණයක දැමුවොත් එය හැකිලී පුපුරා යනු ඇත. ශීත වීම යනු උණුසුම කියන පදාර්ථයේ ඉවත්ව යාම. එවිට සෑදෙන අවකාශය දරා ගැනීමට නොහැකිව බෝතලය පුපුරා යනු ඇත. උණුසුම පදාර්ථයක්ද ශක්තියක්ද? නැතහොත් මේ දෙකමද යන්න ඔබටම විමසා බැලිය හැකියි. භූත ස්වરૂප සහ ධර්මතාව වෙත නැවත හැරෙමු. බලන්න ගසක් දිහා. ඒ පඨවි ආපෝ තේජෝ සහ වායෝ භූත රූප සමග අවකාශයේ යම් ඉඩක් ගන්නවා. බලන්න මිනිස්සෙක් දිහා. ඔහු පඨවි ආපෝ තේජෝ සහ වායෝ භූත රූප සමග අවකාශයේ යම් කිසි ඉඩක් ගන්නවා. ඒ වගේම විඥානයක් පිහිටනවා. මේ කියන භූත ස්වરૂපයන් හතරෙන් එකක් සමග ආකාශ සහ විඥාන එකතු වූ සෑදුණු ජීවීන් සිටිනවාද? කොරල්පර කියන්නේ සත්වයෙක්. වර්ධනය වෙන්නේ අධික පඨවි ස්වභාවයෙන්මයි. බලන්න ආපෝ ස්වභාවයෙන් නොහොත් ඇලෙන සුළු දියරමේ ස්වභාවයෙන් සත්වයන් මොන්තරම් සිටිනවද? මේ හා සමානව තේජෝ ස්වභාවයෙන් හෝ වායු ස්වභාවයෙන් යම්කිසි අවකාශයක් ගන්නා විඥානයක් තිබෙන යම් ජීවින් කොටසක් සිටිය හැකිද? අදෘශ්‍යමාන නිසා බොහෝ දෙනෙක් විශ්වාස නොකරන දෙවිවරුන්, ප්‍රේතයින්, භූතයින්, කුම්භාණ්ඩයින්, අමනුෂ්‍යයින් මේ කොටසට අයත් විය හැකි නේද? බුදුදහමට අනුව යම් දිනක කය මියගේ පසු අපගේ මනසටද යම් කාලයක් ජීවත් වීමට සිදුවන්නේද වාතයේ අවකාශයක් කරගෙන. ඔබ සිටිය යුත්තේ ඉහත කුමන කාණ්ඩයේද යන්න තීරණය වන්නේ කය ඇති කල. ඔබ කල කී දේ අනුවයි. ආග්‍රහණය තුල තිබෙන සුවඳ හෝ ගඳ, හඬ, උණුසුම හෝ සිසිලස වැනි වායු හා සම්බන්ධ ධර්මතාවලින් ලැබෙන ප්‍රීතිය ඔවුන්ගේ ආහාරයයි. ඉතින් එවැනි වායු ස්වභාවයෙන් පවතින ජීවීන් සුළඟක් හා සමානව අපේ ශරීරයේද ස්පර්ශ වෙනවා විය හැකියි. ඉහත කියන ලද ධර්මතා පහෙන් හෝ හයෙන් සෑදෙන සෑම පදාර්ථයකටම සුළු හෝ චුම්බක ක්ෂේත්‍රයක් පිහිටනවා. ඊට හේතුව ඕනෑම පදාර්ථයක් අවකාශයේ යම් ඉඩක් ගන්නා විට අවකාශයේ සුළු හෝ නැමීමක් ඇති කරනවා. ඒ පදාර්ථය අවා ගන්නා ඉඩ ප්‍රමාණය අනුව වෙනස් වෙනවා. කූඹියකට මටසිල්ටු බෝතලයක යටිපැත්තේ වුණත් පහසුවෙන් ඇවිද යන්න පුළුවන්. බෝතලේ චුම්බක ආකර්ෂණය කූඹියාගේ ශරීර ස්කන්ධය අභිබවා යන විට කූඹියා සහ පෘථුවිය අතර තිබෙන ගුරුත්වයට වඩා ඌට ආසන්නතම බෝතලයේ සහ කූඹියා අතර තිබෙන ආකර්ෂණය බලවත් වෙනවා. කූඹියෙකුට එසේ નિરાයාසයෙන්ම යම් වස්තුවක යටිපැත්තේ වුණත් ඇවිද යාමට හැකිවන්නේ උගේ පාදවල ඇති විශේෂ ස්වභාවයක් නිසාමත් නොවේ. ඉතින් නිහත කාරණා ටික ඔබ තේරුම් ගත්තා නම් විෂමතාවයක් කියන්නේ මොකක්ද කියලා කෙටියෙන්ම පැහැදිලි කරන්න පුළුවන්. ඉහත භූත රූපයන්ගේ වෙනස් වීම තමයි විෂමතාවයන් කියලා කියන්නේ. එසේනම් මහා භූතයන් යන විෂමතාවයන්. භූත යන වචනේ අර්ථයම වෙනස් වන සුළු හේවත් අනිච්ච ස්වභාවයෙන් පවතිනවා. විශ්වයේ ඇති සියලුම ක්‍රියාදාමයන්ගේ පැවැත්මට
ඔවුන්ටම ආවේනික පරාසයක් තිබෙනවා. මේ පරාසයෙන් ඔබ්බට යන සෑම අවස්ථාවකම ඔවුන්ගේ පැවැත්ම සඳහා ඇති කරන ප්‍රතික්‍රියාව විෂමතාවයක් වෙනවා. උදාහරණයක් විදියට සත්වයා විසින් සෝබාදහම විනාශ කරන විට සෝබාදහම විසින් විෂමතා ගොඩනගා ගනිමින් සත්වයා විනාශ කිරීමට කටයුතු කරනවා. බුදුදහමට අනුව යම් දිනක මහා භූතයන් විසින් ලෝක විනාශය පවා සිදු කරනු ඇත. එසේනම් යම් දිනක ලෝක විනාශය පවා සිදුවන්නේ විෂමතාවයන් නිසා බව පැහැදිලි ඇති. ඉතින් අදට මම සමුගන්නම්. ඔබ සැමට සුවබර අනාගතයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.